මේක දකින බලධාරීන් මොකක් හරි බලපල්ලා මේ පාලමෙන් වතුර දානවා. හරිද? මේ වතුරත් එක්ක නගරේ වට වෙලා තියෙන්නේ. බෝට්ටුවක් ඉක්මනට ආවේ නැත්තම් මේ නගරේ ඉන්න මිනිස්සු ගන්න හම්බෙන්නේ නැහැ. හරි, මේ ආදරයට ලයිව් දානවා, ලව් කරන ලයිව් දානවා නෙමෙයි, මේ මහ වතුර පාර දානවා. මේක මොකක් හරි දකින එකෙක් ෂෙයා කරලා බලලා මේ මිනිස්සු බේර ගන්න උදව් කරන්න. හරිද? කිසි කෙනෙක් එන්නේ නැහැ, බෝට්ටුවක් එවන්නේ නැහැ. එන්ජින් එකක් ස්ටාර්ට් වෙන්නේ නැති බෝට්ටුවක් එවලා තියෙනවා මත්තකමට. මේ බෝට්ටුව අරන් මිනිස්සු බේර ගන්න බෑ. මේ නගරේ අන්තිම මීටර් 50 තුල මිනිස්සු ඔක්කොම හිර වෙලා ඉන්නේ. මෙතන දැන් මේ මාඔයේ වතුර දානවා. කිසි කෙනෙක් බලන්නේ නැහැ. මොන බලධරයෙක් හරි ඇවිල්ලා ටක් ගාලා මේ තත්ත්වය බේර ගන්න බෝට්ටුව එවන්න, බෝට්ටුවක් එවලා තියෙනවා, බෝට්ටුවේ ඩ්‍රයිවර් ස්ටාර්ට් වෙන්නේ නැහැලු. මා අනි පොලිසියේ තියෙන බෝට්ටුව වැඩ කරන්නේ නැහැ. මේවා දකින්න බලන කවුරු හරි කමක් නෑ ෂෙයා කරලා මේ මිනිස්සුගේ ජීවිත බේර ගන්න බෝට්ටුවක් එවන්න එච්චරයි කියන්නේ. අපි මේ ආදරයට මේ ලව් කරන්න ලව් දානවා නෙමෙයි, මේ මිනිස්සුගේ අමාරුව කියන්නේ. මේ නගරේ හතර පැත්තෙම යට වෙලා වර්ගඩි 100ක් විතර කෑල්ලක මිනිස්සු ඔක්කොම හිර වෙලා ඉන්නේ. උඩ වහලවල ඉන්න මිනිස්සු ගන්න විදියක් නෑ. ගෙවල් වල ඉන්න මිනිස්සු ගන්න විදියක් නෑ. සතා සිව්පාව යට වෙලා මිනිස්සු ගණනාවක් ඉන්නවා වහල උඩ. මෙතන ඉඳන් මේ මාඔයේ වතුර දානවා, මේ මාඔයේ පාලමෙන් වතුර දානවා. කරුණා කරලා මොන බලධාරියෙක් හරි හෙලිකොප්ටරයක් හරි මොන පරියටයක් හරි කමක් නෑ එවලා මිනිස්සු බේර ගන්න එවපල්ලා, අපිට මිනිස්සු බේර ගන්න ඕනේ. මේවා මේ ආතල් එකට කරන වැඩ නෙමෙයි, මේවා මිනිස්සුගේ ජීවිතත් එක්ක කරන වැඩ මේ. හරි. කවුරු හරි බලලා මේවා ෂෙයා කරලා මොකෙක් හරි කමක් නෑ. මේ අපිට බෝට්ටුවක් ඉක්මනට දැන් බෝට්ටුවක් එවලා තියෙනවා නාරංගමුවට. ඒ බෝට්ටුවේ එන්ජින් එක වැඩ කරන්නේ නැහැලු. මෙතන පොලිසිය බෝට්ටුවක් එනවා, එන්ජින් එක වැඩ කරන්නේ නැහැ. හබල් ගගා ගිහලා මිනිස්සු ගන්නේ. මිනිස්සු 100ක් විතර වහල උඩ අවතන් වෙලා ඉන්නවා. දෙවෙනි තට්ටුවේ අවතන් වෙලා ඉන්නවා. තව හරියට පැය භාගයක් පැයක් යනකොට පාලම උඩින් සම්පූර්ණයෙන් වතුර යනවා. කරුණා කරලා මේක බලලා දැකලා කෙනෙක් කතා කරලා ජනාධිපතියාට හරි මොන පකයට හරි කමක් නෑ කියලා මේක ඉක්මන් කරලා මේ මිනිස්සුන්ට මේ සහනයක් වෙන්න වැඩක් කරපල්ලා. අපි අතරමං වෙලා ඉන්නේ මේ නගර මැද්දේ. අර අහරේ ඉන්න මිනිස්සුන්ට එන්න කියන්න බැලු. ඔය මිනිස්සුන්ට එන්න විදියක් නැති වෙලා තව ටිකකින් අර ඉන්න කට්ටිය ඇයි ඉන්නේ දන්නේ නැහැ හරේ. ඈ බඩු අල්ලන් ඉන්නේ. බඩු අල්ලන්න රෙද්ද අල්ලන්න මේ ඔයාලා මෙහාට එන්න. ඇයි ඉන්නේ ඔතන ඉඳලා? ඔයාලා මෙහාට එන්න. මේ පාලමේ වතුර දාන ඕකත් එක්ක આવොත් යනවා උඹලා ගානට යන වරෙල්ලා. උඹලා මේ සෙල්ලමක් කරනවා බං මේ. කිව්වට බේරුම් ගන්න නෑනේ මුන් මේ විහිළුවන්නේ කරන්නේ. ආතෙන්ට බෝට්ටුවක් එවලු, ඒ බෝට්ටුව එන්ජින් එක වැඩ කරන්නේ නෑලු. ඉතින් හබල් ගාලා පුළුවන් මිනිස්සු ගන්න. පවුල් අටක් විතර ඉන්නවා එළියට ගන්න. ඔව් නෑ, ඔව් ඉතින් ගියා, ගිය දේවල් ඔක්කොගෙම ගියා. ඒව ගන්න බෑ. ජීවිත බේර ගන්න බෑ මිනිස්සුන්ගේ. සල්ලි හම්බ කරිය හැකි. ජීවිත ගන්න බෑනේ. ඇත්තට මේ මොනෙකුට මේක තව මීටර 100ක්වත් ඉතුරු වෙලා නෑනේ මේ ටවුන් එකේ. මේක වුණාට පස්සේ මෙතන ඉන්න.